ඔයගලන්ට කියලා දෙන්නේ ගෙදරදීම පොල් පැණි හදා ගන්න ආකාරයයි. අපි එහෙනම් බලමු අවශ්‍ය ද්‍රව්‍ය මොනවාද කියලා. පොල් ගෙඩි 2ක පොල් වතුර පමණයි අපිට අවශ්‍ය වන්නේ. ඔබ සුපර් මාකට් වලින් පොල් පැණි අරගෙන ඇති. ඒවා ටිකක් කෘත්‍රිම රහක් වෙනව නේද? ඒත් අපි ගෙදරදී හදාගත්තාම කොච්චර පහසෙන් පොල් පැණි හදාගන්න පුළුවන්ද කියලා අද බලා ගන්න පුළුවන් ඔයගලන්ට. මේ සඳහා මම භාවිතා කරන්නේ සාමාන්‍යයෙන් ටිකක් තරමක් විශාල පොල් ගෙඩි දෙකක්. ඔබට ඕන තරම් පොල් වතුර පාවිච්චි කරන්න පුළුවන්. දැන් මේ පොල් වතුර ටික මම හොඳින් තාච්චියක උතුරවා ගන්න තමයි ලෑස්ති වෙන්නේ. අපි දැන් මේක හොඳින් උතුරවා ගැනීමට අවශ්‍යයි. දැන් ඔයගලන්ට පේනවා මේක සාමාන්‍යයෙන් පොල් වතුර වල පැහැයෙන් තියෙන්නේ. මේ හොඳින් උතුරනවා ඔයාලට පේනවා. මේම උතුරනකොට ටික ටික මේකේ පාට වෙනස් වෙනවා. මේ පොල් පැණියේ වැදගත්ම දේ පොල් පැණි රහටත් වඩා ඒ පොල් පැණි වල කලර් එක එනකන් හොඳින් උතුරවා ගන්න. දැන් ඕගලන්ට පේනවා ටික ටික පාට වෙනස් වෙගෙන එනවා. මිනිත්තු 15කට පස්සේ තමයි මේ දැන් දකින්නේ ටිකක් තද පාට වෙලා. ඒත් අපි තවත් උතුරවා ගත යුතුයි. මොකද තාම වතුර ගතිය තියෙනවා මේකේ. මේකේ තියෙන ජල ටික වාෂ්ප වුණාට පස්සේ තමයි ගොඩක් අපිට පැණි එක හොඳටම උකුවට ගන්න පුළුවන් වෙන්නේ. මේ බලන්න. ටික ටික පාට වේගෙන එනවා අපිට පේනවා. මේක තවත් ටිකක් තද පැහැවෙනවා. මිනිත්තු 30ක් 40ක් යනකොට අපි හොඳට සාමාන්‍ය ගින්දරම පාවිච්චි කරලා උතුරව ගන්න ඕන. දැන් මේ මිනිත්තු 30කට පසුව ඔබට බලා ගන්න පුළුවන්. දැන් හොඳින් වතුර ගොඩක් වාෂ්ප වෙලා තියෙන. දැන් මේ පැණි ගතිය පේනවනේ. ඔයගලන්ට තව චුට්ටක් කරලා තියන්න පුළුවන් නම් මීටත් වඩා තද පැහැ ගන්න පුළුවන්. ගම්වල නම් සීනි හැන්දකුත් මේකට කලවම් කරනවා. මොකද පොල් පැණි එක එච්චරම පොල් පැණි වල පැන් රහ ගතිය අඩු නිසා සීනි හැන්දක් කලවම් කරන්නත් පුළුවන්. ඒත් මම මෙතනදී සීනි භාවිතා කරලා නැහැ. තනිකරම පොල් වතුර පමණයි මම පාවිච්චි කරේ. දැන් බලන්න හොඳට පැහැ ඇවිත් තියෙනවනේ. අපි මේ හොඳින් උතුරවා ගත්තට පස්සේ දැන් ඕෆ් කරලා නිවෙන්න ඇරලා තමන්ට අවශ්‍ය අසුරණයක දාගන්න පුළුවන්. ඔයගලන්ට මේ පොල් පැණි එක ඕනම දෙයක් එක්ක භාවිතා කරන්න පුළුවන්. මෙම පොල් පැණි හොඳ භාජනයක වියලි භාජනයක අසුරලා ඔයගලන්ට ඕන තරම් කාලයක් තියාගන්න පුළුවන්. මේ වගේ විවිධ මේ රෙසිපීස් ලබා ගැනීම සඳහා මම ලංකා අපේ YouTube channel එක subscribe කරන්න.